බබා අපි මොන හරි කමුද? ඔයාට බඩගිනිත් ඇතිනේ. පිස්සුද අනේ? මං ගෙදරින් එනකොට කාලා ආවේ. අනික මං කඩ කෑම වැඩි කන්නෙත් නැහැ අනේ. මට නම් එපා. මොකද්ද අනේ? එහෙම හරියනවද? අපි දෙන්න අද ගොඩ දවසකින් නේ හම්බුනේ. ඒ නිසා මොන හරි කමු. හා හා. එහෙනම් ඉතින් ඔයාගේ කැමැත්තක්. ඔන්න මට නම් වැඩි කන්න බෑ හොඳේ. හරි හරි ඉන්නකෝ. A few moments later. ඔයා කුරුළු හොටෙන් කනවා වගේ චුට්ට චුට්ට කන්නේ. හරි කියුට්. ඔව් අනේ මට එහෙම ගොඩාක් කන්න බැහැ. මං ගෙදරදි කන්නේත් මෙන්න මෙච්චරක් වගේ චූට්ටක්. ආ එහෙමද? එහෙනම් ඉතින් අපි බැන්දම කෑමට වියදමක් යන එකක් නෑ නේද? මං විතරනේ කන්නේ. මොකද්ද අනේ? අපි දැන් කොච්චර දුර ආවද? ඔයා තාම මට මුකුත් කන්න අරන් දුන්නේ නැහැ. දැන් ගෙදරින් එද්දිත් කාලා නේද බබා ආවේ? මෙච්චර ඉක්මනට බඩගිනි වෙනවද? තාම පැයක්වත් ගිහිල්ලා නෑ. හා ඒක මන්නේ බලාගන්නේ. මට බර්ගර් එකක් අරන් දෙන්නකෝ. A few moments later. මට එහෙම ගොඩාක් කන්න බැහැ. මං ගෙදරදි කන්නේත් මෙන්න මෙච්චරක් වගේ චූට්ටක්. මේ අපි අයිස්ක්‍රීම් එකකුත් කමු. ඈ?